කුඩා දැරියක් අපයෝජනයට ලක් කරන අයුරු දැක්වෙන සමාජ මාධ්‍ය ඔස්සේ සංසරණය වූ වීඩියෝට අදාළ සැකකරු පොලිසිය විසින් ආඩ්‍යම්බල ප්‍රදේශයේදී අත්අඩංගුවට ගොටගෙන තිබෙනවා. මෙම පුද්ගලයා 36 වරුද හයකු බවයි පොලිසිය සඳහන් කළේ. මෙම දැරිය අපයෝජනය කිරීම සම්බන්ධයෙන් විශාල වශයෙන් චෝදනා ලැබුවේ ප්‍රසිද්ධ මැණික් ව්‍යාපාරිකයෙකු මානව හිතවාදී සහ ජනතාව අතරින් දැඩි ආදරයට පාත්‍ර වූ ප්‍රියන් මැණික් නම් අහිංසක දුගී දුප්පත් ජනතාවට උදව් උපකාර කළ දුප්පතාගේ හිතවතාටයි. පසු ප්‍රියන් මැණික් මාතාට එරෙහිව ශමිලා නිරාර්චන මුඩුක්කු ගණිකාවක් සහ එන්ජෝ කුක්කෙක් වූ අසේල සම්පත් නම් ඩොලර් කුක්ක විසින් විශාල උත්සාහයක් දැරුවා මෙම සිදුවීමට ප්‍රියන් මැණික් සම්බන්ධ බවත් මෙම පාපතර ක්‍රියාව සිදු කළ බවට සාවද්‍ය චෝදනා නගමින් සමාජ අමුවේ ප්‍රියන් මැණික් මහතාගේ චරිතය ඝාතනය කරමින් ප්‍රියන් මැණික් මහතා සල්ලාලෙක් සහ ලිංගික අසහනකාරයෙක් බවට අංවඩු ගැසීමට පසුව ශමිලා ලියරාච්චි සහ අසේල සම්පත් මේ සඳහා රාජගිරේ මුඩුක්කුවේ පුදුණු පීමු අංසමාලි නම් ප්‍රසිද්ධ ගණිකාව පවා යොදා ගත්තේය. ඒත් ප්‍රියන් මැණික් තමන්ගේ අතවතට එකගව රාස් පොලිසියට සහ අධිකරණයට ගොස් තමන්ගේ නිර්දෝෂීභාවය ඔප්පු කරමින් සදන් කළේ තමන්ගේ මෙම සිදුවීමට සම්බන්ධයක් නොමැති බව පැහැදිලිව කියා සිටියේය. අවසානයේදී ප්‍රියන් මැණික් නම් මානව හිතවාදී දුප්පතාගේ හිතවතා නම් පුත්‍රයා ජයගත්තේය. ප්‍රියන් මැණික් මහතාට මඩ ගැසූ අසේල සම්පත් ශමිලා නිරාච්චි පියුම අංසමාලි පරාජයට පත්වී ඔවුන්ගේ මඩ ප්‍රචාර පුස්සක් බවට පත්විය. දැරිය අපයෝජනය කරන අයුරු දැක්වෙන වීඩියෝව සම්බන්ධයෙන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ ඩිජිටල් ඕවාරික විද්‍යා පරීක්ෂණ අංශය මගිනුයි විමර්ශන සිදු කරනු ලැබුවේ. වීඩියෝ සම්බන්ධයෙන් සිදු කරන ලද ජලාගත විශ්ලේෂණ වාර්තා අනුව සිදු කළ විමර්ශනයේදී අපයෝජනයට ලක් වූ දැරිය සම්බන්ධයෙන් තොරතුරු අනාවරණය කරගෙන තිබුණා. සැකකරු ඒ වෙනුවටත් සැඟව සිටි අතර ඔහුගේ දුරකථන විශ්ලේෂණ වාර්තා අනුව ලබාගත් තොරතුරු මතයි අත්අඩංගුවට ගැනුණේ. එම පුද්ගලයා දැරියගේ ඥාතියෙකු වන අතර ඔහු ආඩ්‍යම්බල ප්‍රදේශයේ පදිංචිකරුවෙක්. අපයෝජනයට ලක් වූ දැරිය අධිකරණ වෛද්‍යවරයාත ඉදිරිපත් කිරීමට කටයුතු කර ඇති අතර සැකකරු එට අලුත් කඩේ අංක 1 මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතයි. සිද්ධිය පිළිබඳව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව වැඩිදුර විමර්ශන සිදු කරනවා.